සුබ දවසක් හැමෝටම. අද අපි මේ එකතු වෙලා ඉන්නේ නොනිමි ඉංජිනේරින් ආයතනය මගින් නිම කරන ලද තවත් සුන්දර තෙමහල් නිවසක අසිරිය විඳින්නයි. මෙම නිවස කිරිබත්ගොඩ මාකොළ ප්‍රදේශයේ පර්චස් 12ක ඉඩමක තමා ඉදි වෙලා තියෙන්නේ. මෙම නිවසේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක ගත්තම ඩබල් කාර් පෝච් එකකින් ලිවිං, ඩයිනින්, කිචන්, බෙඩ්රූම් එකක් වගේම බාත්රූම් එකකින් සමන්විතයි. ඒ වගේම ෆස්ට් ෆ්ලෝර් එක මාස්ටර් බෙඩ්රූම් එක, ස්ටඩි ඒරියා එකකින්, ෆැමිලි ලිවිං ඒරියා එකකින් වගේම තවත් බෙඩ්රූම් දෙකකින් හා බාත්රූම් එකකින් සමන්විතයි. අපිට මේ ෆ්ලෝර් එකේ වැදගත් දෙයක් තමා ලොකු බැල්කනි ඒරියාස් ඉස්සරහින් වගේම පිටිපස්සෙනුත් දැක ගන්න පුළුවන්. මේකේ සෙකන්ඩ් ෆ්ලෝර් එක. එහෙමත් නැත්නම් රූෆ් ටොප් එක සමන්විත වෙලා තියෙන්නේ ඉදිරිපස හා පිටුපස ලොකු රූෆ් ටෙරස් ඒරියා දෙකකින්. මෙහි ස්ටෙයාකේස් එක කවර් වෙන්න හොඳ උසකින් සමන්විත ෆිනිෂින් වහලයක් අපිට දැක ගන්න පුළුවන්. ඔබත් මේ වගේ සුන්දර නිවසක හිමිකරුවෙක් වෙන්න කැමති නම් දැන්ම අපිට කතා කරන්න. අපි නොනිමි ඉංජිනියරින් ප්‍රයිවට් ලිමිටඩ්.